ඔන්න ඉතින් දවස් ගණනාවක් මං තනියම ගත කරපු විදිහ තමයි අද වීඩියෝ එකක් අරන් ආවේ. මං පුංචි කාලේ ඉඳලා හැදුණු වැඩුණු ගමෙන් කිලෝමීටර් ගණනාවක් දුර ඈතකට ඇවිල්ලා තනියම ජීවත් වෙන්න සිද්ධ වුණු එකට වෙලාවකට මගේ හිතට සතුට වගේම දුකකුත් ඇති වෙනවා. ඉතින් කොහොම හරි මේ ගමන යන්න ඕනි කියලා මං මාවම මොටිවේෂන් එකක් කරගෙන හිත හදාගත්තා. හිත හදාගන්න අමාරුයි තමයි. ඒ වුණාට තනියම ජීවත් වෙද්දී මට මගේ හැම වැඩක්ම තනියෙන් කරගන්න සිද්ධ වෙනකොට මගේ හිතට මං ගැනම පුංචි ආඩම්බරයක් දැනෙනවා. ඔයා දන්නවද මං ගෙදර ඉන්න කාලේ මගේ හැම වැඩක්ම තනියෙන් කරගන්න පුරුදු වෙච්ච නිසා අද මං මටම ස්තුති කරගන්නවා. ඉතින් මේ හැම අත්දැකීමක් අවසානෙම මට තේරුම් ගන්න පුළුවන් වෙච්ච එකම දේ තමයි මාව දිනවන්න මට පුළුවන් කියලා. එහෙනම් ඉතින් ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න ඕනේ හරිද? මං ආරාධනා.